ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න අද අපි අරගෙන ආවේ මීගමුව ප්‍රදේශයේ මිලදී ගන්න පුළුවන් ඉතා වටිනා නිවසක් සහ ඉඩමක් පිළිබඳ විස්තරය. මේ නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ මීගමුව කටාන හරහා මීරිගම ප්‍රධාන මාර්ගයට මුහුණලා බඩල්ගම නගරයේ ඉතා ආසන්නයේ. පර්චස් 82ක ඉදිකළ දිනේ වටිනා නිවසේ නිතන කාමර 4කින් සමන්විත වෙනවා. ඊට අමතරව ඇනෙක්සයකින්ද සමන්විත වෙනවා. ඉතින් මේ නිවස නිතර කාමර 4ක් වගේම ශාලයක් කුස්සි 2ක් කැම කාමර 2ක් නාන කාමර 2ක් සේවක වැසිකිළියක් වැරන්ඩා එකක් ටීවී රූම් එකක් වෙහිකල් පාක් එකක් ඇතුළු සියලුම අංග වලින් සම්පූර්ණ ආකාරයට තමයි නිවස ඉදි කරලා තියෙන්නේ. ඉතා උසස් ආකාරයට ඉදි කරලා තියෙන නිවස ඉදි කරලා තියෙන්නේ ඉංජිනේරු ගඩොල් වලින්. ඉතින් මේ නිවස සම්පූර්ණයෙන්ම සිවිලින් කරලා ටයිල් කරලා ඉතා උසස් ආකාරයට තමයි ඉදි කරලා තියෙන්නේ. හොඳම අමුද්‍රව්‍ය යොදලා සියලුම නාගරිකම් පහසුවන් අතේ දුරින් පිහිටි මේ වටිනා නිවස ඔයාට මීගමුව කටාන හරහා මීර්ගම් ප්‍රධාන මාර්ගයට මුහුණලා බඩවැල්ගම් ප්‍රදේශයෙන් මිලදී ගන්න පුළුවන්. මීගමුව නගරයට මිනිත්තු 25ක ළඟා වෙන්න පුළුවන් දුරකින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. මේ නිවස ප්‍රධාන මාර්ගයට මුහුණලා තියෙන නිසා ව්‍යාපාරික ස්ථානයටත් වඩා සුදුසු වෙනවා. ඉතින් මේ පිළිබඳව ඔයාට තවත් විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට අමුතුමක් දීලා තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉදමහා නිවස පරීක්ෂා කිරීමට කතා කරලා කලින් දිනයක් වෙන් කරගෙන පැමිණීමෙන් ඔයාට වෙන අපහසුතාවයන් වළක්වා ගන්න පුළුවන්. අපිත් එකතු වුණාට බොහොම ස්තුතියි. ඔයාලට සුභම සුබ දවසක්. ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න ඉතින් අදත් අපි සුපුරුදු විදිහට අරගෙන ආවා විකිණීමට තියෙන ඉතා වටිනා නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් මේ වටිනා නිවස පිහිටලා තියෙන්නේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ කුරුණෑගල නගරයේ ඉඳලා විනාඩි කීපෙල් ළඟාවන පුළුවන් දුරකින් පිහිටි සාරගම ප්‍රදේශයේ. පර්චස් 35ක ඉඩමක තමයි මේ සුන්දර නිවස ඉදිකරලා තියෙන්නේ. මේ නිවසේ නිදන කාමර 3ක් ශාලයක් මෘතංගයක් ඒ වගේම නාන කාමර 2කින්ද සමන්විත වෙනවා. මේ නිවසේ ඉඳලා කුරුණෑගල පොත්තලම් පාරට තියෙන්නේ කිලෝමීටර් 1.5ක දුරක්. ඉතින් මේ පර්චස් 31 ඉදි කරලා තියෙන සුපිරි නිවසට තියෙන්නේ ඉතා පිරිසිදු සින්නක්කර ඔප්පුවක්. අඹගස්, පොල්ගස්, කෙසෙල්ගස් ආදී වටිනා භෝග වකවකින් සමන්විත මේ සුපිරි නිවස වට රුපියල් ලක්ෂ 115කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්නත් පුළුවන්. ඉතින් මේ පිළිබඳ තවත් ඔයාලා විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් වීඩියෝ එකේ පහතින් තියෙන දුරකථන අංකයට අමතුමක් දීලා තවත් විස්තර ලබාගෙන ඉදමහා නිවස පරීක්ෂා කිරීමට දිනයක් වෙන් කරගන්නත් පුළුවන්. බොහොමත්ම ස්තුතියි. ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න ඉතින් යාළුවනේ අද අපි අරගෙන ආවේ මීගොඩ හන්දියට කිලෝමීටර් දුරින් මිලදී ගන්න පුළුවන් වටිනා අලුත්ම අලුත් නිවසක් පිළිබඳ විස්තරයක්. මේ නිවස ඉදි කරලා තියෙන්නේ මීගොඩ ආටිගල පාරේ. පර්චස් 10ක සින්නක්කර ඔප්පුවක් සහිත ඉඩමක තමයි මේ ලස්සන නිවස ඉදි කරලා තියෙන්නේ. නිවසේ නිදන කාමර 4ක්, ශාලයක්, නාන කාමරයක් ඇතුළු සියලුම අංග වලින් සමන්විත වෙනවා. අඩි 22 පුළුල් ප්‍රවේශ මාර්ගයක් මේ නිවස ගාවටම තියෙනවා. අවිස්සාවෙල්ල කොළඹ ප්‍රධාන බස් මාර්ගයට මීටර 300ක් දුරින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. සම්පූර්ණ නිවසම ටයිල් කරලා සියලුම සැලසුම් අනුමත කරලා විකිණීමට දෙන වටිනා නිවස ඔයාට රුපියල් 198කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්නත් පුළුවන්. ඉතින් මේ පිළිබඳව තවත් තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය නම් වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට අමුතුමක් දීලා ඔයාට තවත් විස්තර ලබා ගන්න පුළුවන්. මේ සඳහා බ්‍රෝකර් මහතුන් අනවශ්‍ය බැවින් කරුණාකර බ්‍රෝකර් මහතුන් ඇමතීමෙන් වළකින්න. ඒ වගේම ඉදමහා නිවස පරීක්ෂා කිරීමට කතා කරලා කලින් දිනයක් වෙන් කරගෙන පැමිණෙන්න කියලාත් විශේෂයෙන් මතක් කර සිටිනවා. ඉතින් හැමදාමත් වගේ අපිත් එකතු වුණාට ඔයාලට බොහොම ස්තුතියි. සුබම සුබ දවසක්. ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න ද අපි අරගෙන ආවේ ගොඩගම ප්‍රදේශයේ මිලදී ගන්න පුළුවන් ඉතා වටිනා සුන්දර නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් මේ වටිනා නිවස ඉදි කරලා තියෙන්නේ පර්චස් 20ක සින්නක්කර ඔප්පුවක් සහිත ඉතා වටිනා ඉඩමක. මේ නිවස නිදන කාමර 3කින්, නාන කාමර 2කින්, ශාලයකින්, ඒ වගේම මුළුතැඟකින් සමන්විත වෙනවා.
නිවස ටයිල් කරලා සිවිලින් ගහලා ඉතා උසස් ආකාරයට තමයි ඉදි කරලා තියෙන්නේ. මේ වටිනා පර්චේස් 20 ඉදමේ පොල් ගස්, තැඹිලි ගස් ඇතුළු වටිනා භෝග රාශියකින්ද සමන්විත වෙනවා. අතුරුගිරිය නගරයට කිලෝමීටර් 3.5ක්, හෝමාගම නගරයට කිලෝමීටර් 6ක්, මේගොඩ ආර්ථිකයට කිලෝමීටර් 4ක් දුරින් පිහිටි මේ වටිනා නිවස ඔයාට රුපියල් ලක්ෂ 115කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන වගේම තවත් තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා ඔයාට තවත් තොරතුරු ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉරමා නිවස පරීක්ෂා කිරීමට අවශ්‍ය නම් කතා කරලා කලින් දිනයක් වෙන් කරගන්න කියලා විශේෂයෙන් මතක් කර සිටිනවා. ඉතින් හැමදාමත් වගේ PB Home අපිත් එකතුලා ඉන්න ඔයාට බොහොම ස්තුතියි. නැවත මේ වගේ වටිනා වීඩියෝ හැමන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. සුබම සුබ දවසක්. ආයිබෝන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ගොඩක් අඩු මුදලට වටිනා නිවසක් ගැනීමට බලාපොරොත්තු ඉන්න ඔයාට තමයි මේ ආරංචිය අරගෙන ආවේ. ඉතින් අද අපි අරගෙන ආවේ ගම්පොළ ප්‍රදේශයෙන් මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් පිළිබඳ විස්තරයක්. මේ නිවස ඉදි කරලා තියෙන්නේ පර්චේස් 10ක බිම් කොටසක. පිරිසිදු සින්නක්කර ඔප්පුවක් තමයි මේ ඉඩමට තියෙන්නේ. ඒ වගේම මේ වටිනා නිවසේ නිදන කාමර 3ක්, සාලය, මුළු තැංගේ, ඒ වගේම ටොයිලට් එකක් ඇතුළු සියලුම අංගවලින් සමන්විත වෙනවා. නිදහස් නිෂ්කලංක පරිසරයක ජීවත් වෙන්න කැමති ඔයාට මේ වටිනා නිවස ගම්පොළ නගරේ ඉඳලා කිලෝමීටර් 10ක් දුරින් තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් මේ සියලුම දේවල් එක්කලා ඔයාට මේ වටිනා අංග සම්පූර්ණ නිවස සහ පර්චේස් 10ක ඉඩම රුපියල් ලක්ෂ 13කට මිලදී ගන්න පුළුවන්. ඉතින් මුලින් ලක්ෂ 8ක් දීලා ඉතිරි මුදල ගෙවීමේ පහසුකම් මතත් ලබා ගැනීමට හැකියාව තියෙනවා. මිල ගණන් සාකච්ඡා කරන්න වගේම ඔයාට තවත් තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය නම් වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම PB Home අපිත් එකතු වුණාට ඔයාට බොහොමත් ස්තුතියි. සුබම සුබ දවසක්. ආයිබෝන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න ඉතින් යාළුවනේ අද අපි අරගෙන ආවේ ඇඹිලිපිටිය නගරයේ ඉත ආසන්නෙන් මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් ඔයා තාමත් PB Home YouTube නාලිකාව subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා මුලින්ම ආරාධනා කර සිටිනවා. ඉතින් මේ අද අපි අරන් ආපු වටිනා නිවස පිහිටලා තියෙන්නේ ඇඹිලිපිටිය නගර සීමාවේ. ඇඹිලිපිටිය ඩිපෝ ආසන්නයේ තමයි මේ වටිනා නිවස පිහිටලා තියෙන්නේ. පර්චේස් 30ක ඉදි කරලා තියෙන මේ වටිනා සුන්දර නිවස සම්පූර්ණයෙන්ම ටයිල් කරලා සිවිලින් ගහලා ඉත උසස් ආකාරයට තමයි ඉදි කරලා තියෙන්නේ. නිවසේ නිදන කාමර 3ක්, මුළු තැංගේවල් 2ක්, සාලයක්, නාන කාමරයක් ඇතුළු සියලුම අංගවලින් සමන්විත වෙනවා. ඇඹිලිපිටිය නගරයට වගේම චන්ද්‍රිකා වැවට CTB අධ්‍යාපන ආයතනයට ඉත පහසුවේ ළඟා වෙන්න පුළුවන් දුරකින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් මේ සියලුම දේවල් එක්කලා ඔයාලා මේ වටිනා නිවස මිලදී ගන්න අවශ්‍ය නම් වැඩි විස්තර ලබා ගන්න වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට ඇමතුමක් දීලා මිල ගණන් වගේම තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් හැමදාමත් වගේ අපිත් එකතු වුණාට බොහොමත්ම ස්තුතියි. ඔයාලට සුබම සුබ දවසක්. ආයිබෝන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න ඉතින් යාළුවනේ අද අපි අරගෙන ආවේ හෝමාගම පිටිපන NSBM හරිත සරසවි නගරයට ඉත ආසන්නයෙන් මිලදී ගන්න පුළුවන් වටිනා දෙමහල් නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා මුලින්ම ආරාධනා කර සිටිනවා. ඉතින් යාළුවනේ මේ වටිනා දෙමහල් නිවස ඉදි කරලා තියෙන්නේ පර්චේස් 10ක ඉත වටිනා සින්නක්කර ඔප්පුවක් සහිත බිම් කොටසක. නිවසේ නිදන කාමර 5ක් තියෙනවා. ඒ වගේම නාන කාමර 3ක්, අලංකාර මුළු තැංගයක්, සාලයක් ඇතුළු සියලුම අංගවලින් සමන්විත වෙනවා. මේ වටිනා නිවසේ නිදන කාමර 5ම වායු සමනය කරලා මුළු නිවසම ටයිල් කරලා සිවිලින් ගහලා විදුලිය, ජලය, පුළුල් ප්‍රවේශ මාර්ග ඇතුළු සියලු පහසුකම් වලින් සමන්විත ආකාරයට තමයි ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ සියලුම දේවල් එක්කලා ඔයාට මේ වටිනා නිවස රුපියල් ලක්ෂ 340කට මිලදී ගන්න පුළුවන්. තවත් විස්තර ලබා ගැනීමට වගේම මිල ගණන් සාකච්ඡා කර ගැනීමට මේ වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට ගැනුම් කරුවන් පමණක් ඇමතුමක් ලබා දීලා
තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉදමා නිවස පරීක්ෂා කිරීමට අවශ්‍ය නම් කතා කරලා කලින් දිනයක් වෙන් කරලා පැමිණීමෙන් ඔබට වෙන අපහසුතාවය වළක්වා ගන්න පුළුවන්. ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න ඉතින් යාළුවනි අද අපි අරගෙන ආවේ බැංකු ණයක් සමගින් මිලදී ගන්න පුළුවන් ඉතා වටිනා නිවසක් පිළිබඳ විස්තරයක්. ඉතින් ඔයා තාම අපිව subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න කියලා මුලින්ම ආරාධනා කර සිටිනවා. මේ වටිනා සුන්දර නිවස පිහිලා තියෙන්නේ කඩුවෙල ඉහළ බොමුරිය ප්‍රදේශයේ. පර්චස් 10ක ඉතා පිරිසිදු සින්නකර ඔප්පුවක් සහිත ඉදක ඉදිකරලා තියෙන මේ වටිනා නිවස නිදන කාමර 3කින් සාලයකින් කැම කාමරයකින් නාන කාමරයකින් ඇතුළු සියලුම අංග වලින් සමන්විත වෙනවා. සම්පූර්ණ නිවස ටයිල් කරලා සිවිලින් ගහලා ඉතා උසස් ආකාරයට තමයි ඉදිකරලා තියෙන්නේ. විදුලිය, ජලය, පුළුල් ප්‍රවේශ මාර්ග, වැදගත් අසල්වැසියන්, පිරිසිදු ලියකියුලි සහිතව ඔයාලට මේ වටිනා සුපිරි නිවස ලක්ෂ 112කට මිලදී ගන්න පුළුවන්. මේ සඳහා නිවාස ණයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ පිළිබඳව තවත් තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට අමතමත් දීලා තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉදමා නිවස පරීක්ෂා කිරීමට අවශ්‍ය නම් කතා කරලා කලින් දිනයක් වෙන් කරගන්න කියලා විශේෂයෙන් මතක් කර සිටිනවා. ඉතින් හැමදාමත් වගේ අපිත් එකතු වුණාට බොහොම ස්තුතියි. සුබම සුබ දවසක්. ඔන්න අද අපි අරගෙන ආවේ අලුතෙන් නිවසක් ගන්න බලාපොරොත්තු ඉන්න ඔයාට ගොඩක් සුබම සුබ ආරංචියක්. ඉතින් මේ වටිනා සුන්දර අලුත්ම අලුත් නිවස පිහිටලා තියෙන්නේ කුරුණෑගල ප්‍රදේශයේ. කුරුණෑගල පුත්තලම් පාරට මීටර් 750 දුරින් තමයි නිවස පිහිටලා තියෙන්නේ. පර්චස් 20ක වෙන් කොටසක ඉදි කරලා තියෙන වටිනා නිවසේ ඉඳලා කුරුණෑගල නගරයට කිලෝමීටර් 8ක් තියෙනවා. විදුලිය, ජලය, පුළුල් ප්‍රවේශ පහසුකම්, වැදගත් අසල්වැසියන් ඇතුළු සියලු පහසුකම් වලින් සමන්විත වෙනවා. ඒ වගේම ඉතා පිරිසිදු ලියකියුලි සහිතව ඔයාලට මේ වටිනා නිවස සහ පර්චස් 20ේ ඉඩම මිලදී ගන්න පුළුවන්. මේ නිවසේ නිදන කාමර 3ක්, සාලයක්, නාන කාමරයක් ඇතුළු සියලුම අංග වලින් සමන්විත වෙනවා. වැදගත් අසල්වැසියන් එක්කලා නිදහස් නිෂ්කලංක ජීවත් වෙන්න කැමති ඔයාට මේ වටිනා නිවස රුපියල් ලක්ෂ 115කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ පිළිබඳව තවත් තොරතුරු ලබා ගැනීමට අවශ්‍ය නම් මේ වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට අමතුමක් දීලා තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉදමහා නිවස පරීක්ෂා කිරීමට කතා කරලා කලින් දිනයක් වෙන් කරන පැමිණීමෙන් ඔබට වෙන අපහසුතාවය වළක්වා ගන්න පුළුවන්. අපිත් එක්තු වුණාට බොහොම ස්තුතියි. සුබ දවසක්. ආයුබෝවන් කියලා පිළිගන්නවා ආදරණීය ඔබ සියලු දෙනාම PB Home YouTube නාලිකාවට. ඔන්න අද අපි අරගෙන ආවේ ගණිමූල ප්‍රදේශයෙන් මිලදී ගන්න පුළුවන් වටිනා නිවසක් පිළිබඳ විස්තරයක්. ඔයා තාමත් PB Home YouTube නාලිකාව subscribe කරලා නැත්නම් මුලින්ම subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කර සිටිනවා. ඉතින් මේ වටිනා නිවස පිහිලා තියෙන්නේ ගණිමූල පොකුණ හන්දියට ඉතා ආසන්නේ. ගම්පහ රාගම ප්‍රධාන බස් පාරට ඉතා ආසන්නයෙන් පිහිලා තියෙන වටිනා නිවස ඉදි කරලා තියෙන්නේ පර්චස් 9.5ක ඉතා වටිනා සින්නක්කර ඔප්පුවක් සහිත බිම් කොටසක. මේ නිවසේ නිදන කාමර 3ක්, සාලයක්, මුළු තැංගයක්, නාන කාමරයක්, වැරන්ඩා එකක් ඇතුළු සියලුම අංග උපාංග වලින් සමන්විත වෙනවා. විදුලිය, ජලය, පිරිසිදු ලියකියවිලි, ඒ වගේම වැදගත් පරිසරයක වැදගත් අසල්වැසියන් සමග ජීවත් වෙන්න කැමති ඔයාට මේ වටිනා නිවස ගණිමුල්ල ප්‍රදේශයෙන් රුපියල් ලක්ෂ 90කට මිලදී ගන්න පුළුවන්. මිල ගණන් සාකච්ඡා කරන්නත් පුළුවන්. තවත් විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් වීඩියෝ එකේ අවසානයේ තියෙන දුරකථන අංකයට අමතමත් දීලා තවත් විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම නිවස හා ඉදම පරීක්ෂා කිරීමට කතා කරලා කලින් දිනයක් වෙන් කරන පැමිණෙන්න කියලා විශේෂයෙන් මතක් කර සිටිනවා. ඉතින් හැමදාමත් වගේ අපිත් එකතු වුණාට බොහොම ස්තුතියි. සුබ දවසක්.